I will marry her. I am going to marry her. මේ දෙකෙන් කියවෙන්නේ එකම දෙයක්ද? නැත්නම් මේ දෙක වෙනස්ද? බැලු බැල්මටම ඔයාලට හිතෙනවා ඇති මේ දෙකෙන්ම කියවෙන්නේ එකම දෙයක් කියලා. මම යාව මැරි කරන්නයි ඉන්නේ. මම යාව මැරි කරන්න යනවා. ඉදිරියේදී යාව මැරි කරන්න ඉන්නේ කියන අදහසක් තමයි මේ දෙකෙන්ම එන්නේ. හැබැයි මේ දෙක වෙනස්. මේ වාක්‍ය ආකාර දෙකම ෆියුචර් එක ගැන කතා කරන්න යොදාගත්තට මේ දෙක යොදා ගන්න ආකාරය සම්පූර්ණයෙන්ම වෙනස්. ඉතින් මේ පාඩම අන්තිම වෙනකම් බලන්න ඔයාලට එතකොට තේරෙයි මේ දෙක කොච්චර වෙනස්ද කියන එක සහ මෙච්චර කල් අපි මේක වැරදි විදිහට නේද භාවිතා කළේ කියලා. එහෙනම් අපි channel එක subscribe කරලම පාඩම පටන් ගමු. දැන් උදාහරණයක් ගන්න ඔයයි ඔයාගේ යාළුවෝ යනවා coffee shop එකකට. ගිහිල්ලා වාඩි වෙලා යාළුවා අහනවා මොනවද අපි අද ගන්නෙ? ඔයා කියනවා I will have a latte and slice of cake. I will have a latte and slice of cake. මම latte එකකුයි cake කෑල්ලකුයි ගන්නවා. මේ latte කියලා කියන්නේ කිරි දාලා හදපු coffee జాතියක්. ඇයි මෙතනදී I will කියන එක දැම්මේ? I am going to have a latte කියලා දැම්මේ නැත්තේ. හොඳට මතක තියාගන්න මෙතන අපි මේ will කියන එක දාන්නේ මේ මොහොතේදී අපි යම් කිසි දෙයක් තීරණය කළොත් තමයි. ඒ කියන්නේ එයාලා coffee එකට ගියා ඒ මොහොතේදී මෙනු එක බලලා මම ලාට් එකක් ගන්නවා කියලා තීරණය කරා. එතකොට අපි කියන්න පුළුවන් I will have a latte. I will have a latte and a slice of cake. මේක ඔයා කලින් තීරණය කරගෙන හිටපු දෙයක් නෙවෙයි. අන්න ඒක නිසායි අපි මෙතනදී භාවිතා කරන්නේ will කියලා. එතකොට wait කියන්න පුළුවන් I'll bring them for you. I'll bring them for you. මම ආටේ වගේ නක් දෙන්න. එතකොට මෙතන wait අත් කිව්වේ I'll කියලා. I'll කියන්නේ I will කියන එක කෙටි කරලා අපි සාමාන්‍ය කතා කරද්දී I will කියනට වඩා I'll කියලා කෙටි කරලා තමයි කතා කරන්නේ. I'll, you'll, will, she'll අන්න ඒ වගේ. එතකොට මෙතනදී wait අත් කිව්වේ I'll bring them. I will bring them කියලා. මෙතනදී wait කිව්වෙත් නෑ I am going to bring them කියලා. ඒ කියන්නේ wait අත් මෙතනදී තමයි තීරණය කරේ මම ඒ ටික ගෙනත් දෙන්නම් කියලා. එතකොට I am going to කියන එක ගැන කතා කරන්න කලින් මම මේ I will කියන ගැන පොඩ්ඩක් කතා කරලා ඉන්නම්. I will කියන්නේ simple future tense. simple future tense වල structure එක වෙන්නේ subject plus will plus base form of the verb. අපි උදාහරණකින් මේක බැලුවොත් යාළුවෙක් කෝල් කරලා කියනවා උඹට හෙට මීට් වෙන්න පුළුවන්ද මාව කියලා. ඒතර ඔයා කියනවා why not? I will meet you tomorrow. Why not? I will meet you tomorrow. මොකද බැරි මම හෙට ඔයාව මීට් වෙන්න. එතනදී ආ පාවිච්චි කරේ I will එහෙම නැත්නම් I'll. මොකද යාළුවෝ මීට් වෙනවා කියලා තීරණය කරේ මේ දැන්. එතකොට ඔයාලා කතා කරන්නේ මම කලින් කිව්වා වගේ I will දාලා. හැබැයි ඔයාට යාළුවා මීට් වෙන්න බැරි නම් මේකේ නෙගටිව් ෆෝම් එක කොහොමද කියන්නේ? I'm sorry මචං. I will not meet you tomorrow. I'm sorry. I will not meet you tomorrow. I will not. මේක මෙහෙමත් අපිට කියන්න පුළුවන්. I won't meet you tomorrow. I'm sorry. I won't meet you tomorrow. won't කියලා කියන්නේ will not කියන එක වෙනත් විදිහකට. ගොඩක් වෙලාවට අපි යොදාගන්නේ will not කියනට වඩා won't කියන එක. I won't meet you tomorrow. I won't do that again. I won't do that again. මම මේක ආයි කරන්නේ නැහැ. will not වෙනුවට want කියන එක භාවිතා කරන්න පුළුවන්. මෙතනදී මේ simple future tense ගැන තව ගොඩක් දේවල් දැනගන්න තියෙනවා basic English. මම මේ පාඩමේදී ඒවා කතා කරන්නේ නැහැ. අපේ අනිත් channel එකේ basic English උගන්වන channel එකේ අපි මේවා විස්තරාත්මකව කතා කරනවා. ඉතින් ඒක subscribe කරලා නැත්නම් ඔයාලා දැම්මම subscribe කරලා තියාගන්න. අපි මේ පාඩම් ඒ channel එකේ ඉදිරියට ගේන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. හරි. දැන් අපි බලමු අර මම කලින් කිව්ව going to කියන එක කොහොමද භාවිතා කරන්න කියලා. මේකටත් අපි උදාහරණයක් ගමු. දැන් යාළුවෙක් කෝල් කරලා කියනවා මචං අපි වීකෙන්ඩ් එකේ ට්‍රිප් එකක් යනවා. උඹත් එනවද කියලා. ඔයා කියනවා ඔව් මමත් එන්නම්. මම එද්දි මගේ গিitar එකත් අරන් එන්නම් කියලා. කොහොමද කියන්නේ මම গিitar එකත් අරන් එන්නම් කියලා. දැන් ඔයා තීරණය කරේ මේ මොහොතේදී එහෙනම් ඔයා කියන්නේ අපි අර කලින් කිව්වා වගේම I will bring my guitar. I will bring my guitar. එතනදී අපි කියන්නේ will කියලා. දැන් ඔයාලා ඒක හරියට දන්නවා. දැන් ඔයා තවත් යාළුවෙක්ට කතා කරලා කියනවා මචං අපි ට්‍රිප් එකක් යනවා වීකෙන්ඩ් එකේ මම গিitar එකත් අරන් යන්නයි ඉන්නේ මම গিitar එකත් අරන් යනවා ඔය දෙකම වෙන්නේ ෆියුචර් එකේ හැබැයි මෙතනදී අර දෙවෙනි යාළුවට ඔයා කතා කරලා කියද්දී ඔයා গিitar එක ගේනවා කියලා දැනටම තීරණය කළා ඉවරයි එතනදී ඔයා කියන්නේ නෑ I will bring the guitar කියලා කියන්නේ නෑ එතනදී ඔයා කියන්නේ
I am going to bring the guitar. මම ගිටාර එකක් ගේන්නයි ඉන්නේ. I am going to bring the guitar. දැන් ඔයාලට තේරෙනවා ඇති මේ මොහොතේදී යම් කිසි දෙයක් තීරණය කරනවා නම් ඔයා කියන්නේ will දාලා හැබැයි ඔයා already decide කරලා නම් තියෙන්නේ මේ වෙද්දිත් ඔයා යම් කිසි දෙයක් තීරණය කරලා නම් තියෙන්නේ ඔයා කියන්නේ I am going to කියලා. I am going to bring the guitar. දැන් අර මම මුලින්ම කිව්ව වාක්‍ය දෙක බලන්න. I will marry her. I am going to marry her. දැන් ඔයාලා දන්නවා I will කියලා දාන්නේ මේ මොහොතේදී තීරණය කරොත්. හැබැයි මැරි කරන වගේ දෙයක් මේ මොහොතේදී තීරණය කරන එක ඊටාම කලාතුරකින් වෙන්නේ. ඒක ටිකක් ප්ලෑන් කරලා කරන දෙයක්. එතකොට මම එයාව එන අවුරුද්දේ මැරි කරනවා කියලා කියද්දී හරියටම කියන්න ඕන ක්‍රමය තමයි I am going to marry her next year. I am going to marry her next year. හැබැයි ඔයාලා මෙච්චර කල් I will කියන එක යූස් කරලා තියෙනව නේද ඔන්න ඔය වගේ දේවල් වලට. ඒකට හේතුව ගොඩක් ටීචර්ස්ලා උගන්වනවා ෆියුචර් එක ගැන මොන හරි දෙයක් කියන්න තියෙද්දී I will දාලා කියන්න කියලා. උදාහරණයක් හැටියට මෙහෙම කිව්වොත් මම ඊළඟ මාසේ ඩුබායි යනවා. ගොඩක් අය කියන්නේ ඔක I will go to Dubai next month. I will go to Dubai next month. හැබැයි ඔයාලට ඔක කියන්න බෑ. ඔයාලා මෙන්න මේ මොහොතේ මේ දැන් නෙමෙයි නම් ඒක තීරණය කරේ. ගොඩක් වෙලාවට ඒ වගේ තීරණයක් අපි ගන්න ටිකක් හිතලා මතලා ඒ කියන්නේ මේ වෙද්දිත් අපි ඒ තීරණය අරන් තියනවා. එහෙනම් අපි කොහොමද කියන්නේ I am going to go to Dubai next month. I am going to go to Dubai next month. හැබැයි දැන් මෙන්න මේ වගේ අවස්ථාවක් ගත්තොත් ඔයා ඩුබායිගේ යාළුවෙක් එක්ක මේ දැන් කතා කර කර ඉන්නවා. ඔයාටත් එකපාරම හිතෙනවා ඩුබායි යන්න ඕන කියලා. එතකොට ඔයාට කියන්න පුළුවන් I will also go to Dubai next year. I will also go to Dubai next year. ඒ කියනවා තීරණය කළා නෑ මේ මොහොතේ තීරණය කරා ඒකම කියනවා I will also go to Dubai next year. මමත් එන අවුරුද්දේ ඩුබායි යන්න ඕන කියලා. අන්න ඒ වගේ අවස්ථාවකදී හැරුණකොට යම් කිසි දෙයක් තීරණය කරලා තියෙනවා නම් I am going to කියන එක කියන්නේ. ඊළඟ කොටසට යන්න කලින් ඔයාලා හිතනවා නම් මේ වීඩියෝ එක අනිත් අයටත් ප්‍රයෝජනවත් වෙයි කියලා ලයික් එකක් කමෙන්ට් එකක් දාලා තියන්න. මොකද ලයික් කමෙන්ට්ස් වැටුනහම මේ වීඩියෝ එක YouTube එකෙන් අනිත් ගොඩ දෙනෙක්ට ෂෙයා කරනවා. ඉතින් ඒකෙන් ගොඩ දෙනෙක්ට මේක බලන්න අවස්ථාව හම්බ වෙනවා. ඒ වගේම ඔයාලටත් පුළුවන් මේ වීඩියෝ එක ඔයාලගේ WhatsApp group වල යාළුවන් අතර ෂෙයා කරන්න. හරි. දැන් අපි කතා කරන්න යන්නේ මේ will සහ going to කියන එක යොදා ගන්න විශේෂ අවස්ථා ටිකක්. මේ ටිකත් අත්‍යවශ්‍ය ඔයාලට ඉංග්‍රීසි වලින් කතා කරද්දී ඒ නිසා මේ ටිකත් අන්තිම වෙනකම්ම අහන්න. හරි. උදාහරණයක් ගත්තොත් දැන් හොඳට වැහි වලාකුළු ටිකක් පිරලා තියෙනවා අහසේ. දැන් තව ටිකකින් near future එකේ වහින්න යනවා. එතකොට කොහොමද කියන්නේ? Look at those clouds. It will rain soon. It will rain soon. හරිද? වැරදි. මෙතනදී ඔයාලා කියන්න ඕන it is going to rain soon. It is going to rain soon. ඒ කියන්නේ යම් කිසි දෙයක් මේ ළඟම සිදු වෙන්න යනවා නම් තව ටිකකින් සිදු වෙන්න යනවා නම් කියන්න ඕන going to කියන එක දාලා. will කියන එක දාලා නෙමෙයි going to එක දාලා තමයි කියන්නේ it is going to rain soon. It is going to rain soon. දැන් වතුර වීදුරුවක් තියෙනවා. ඒක වැටෙන්න යනවා. කවුරු හරි වාට කියනවා බලාගෙන ඔය වතුර වීදුරුව වැටෙන්නයි යන්නේ කියලා. කොහොමද කියන්නේ? Watch out. The glass is going to fall. Watch out. The glass is going to fall. Going to fall. The glass will fall නෙමෙයි. The glass is going to fall. හරි. මෙන්න අනිත් විශේෂ අවස්ථාව. ඔයාගෙන් කෙනෙක් උදව්වක් ඉල්ලනවා. ඔයා කල්පනා කරලා බලලා තීරණය කරනවා ඔයා උදව් කරනවා කියලා. එතකොට ඔයා කියනවා යාට මම ඔයාට උදව් කරන්නම් කියලා. මෙතනදී අපි යොදාගන්නේ will කියන එක. I will help you. I will help you. හැබැයි ඔයාලා දැන් හිතනවා ඇති දැන් already decided නම් will කියන එක නෙමෙයි going to කියන එකයි දාන්න ඕන කියලා. හැබැයි ඒක තමයි මම කිව්වේ මේක විශේෂ අවස්ථාවක්. ඔයා යම් කිසි දෙයක් කෙනෙකුට පොරොන්දු වෙනවා නම් promise එකක් වෙනවා නම් ඔයා going to කියලා කියන්නේ නැහැ. ඔයා කියන්නේ will කියලා. මොකද going to කියලා එක දාපුවාම ඒක plan එකක් බවට පත් වෙනවා. I am going to help you කියලා කිව්වොත් ඒක කතා බහ කරලා plan කරලා තමයි මේ කියන්නේ කියන අදහසක් තමයි එන්නේ. ඉතින් ඒක එච්චර ගැලපෙන්නේ නැහැ. මතක තියාගන්න promise එකක් නම් කරන්න කාට හරි going to දාන්න එපා will කියලා දාන්න. ඒ වගේම තමයි determination එක. ඒ කියන්නේ ඔයා වෙනුවෙන් ඔයාම හිතා ගන්නවා යම් කිසි දෙයක් කරනවා කියලා. උදාහරණයක් බලුවොත් I will pass the exam. I will pass the exam. මම කොහොම හරි විභාගේ පාස් වෙනවා. I will pass the exam.
දැන් විභාගේ පාස් වෙනවා තීරණය කරලා තමයි ඉන්නේ. හැබැයි ඔයා එතනදි කියන්නේ නැහැ I am going to pass the exam කියලා. එතනදි කියන්නේ I will pass the exam. මම කොහොම හරි විභාගේ පාස් වෙනවා. ඒ වගේම තමයි ඔයා තීරණය කරලා තිබ්බට මං එයාව මැරි කරනවා කියලා අපි කලින් කිව්වේ I am going to marry her කියලා. හැබැයි ඔයාටම කියා ගන්නව නම් ඔයාටම එක ප්‍රොමිස් එකක් වෙනවා නම් ඔයාට එතනදි කියන්න පුළුවන් I will marry her. I will marry her. I will marry her and nothing can stop me. I will marry her and nothing can stop me. මම යාව මැරි කරනවා කාටවත් මොකටවත් ඒක නවත්තන්න නම් බෑ. අන්න ඒ වගේ අවස්ථාවකදී ඔයාලට කියන්න පුළුවන් I will marry her කියලා. එතකොට තමන්ටම කරගන්න ප්‍රොමිස් එකකදීත් අනුන්ට කරන ප්‍රොමිස් එකකදීත් going to කියන එක දාන්න එපා will කියන එක දාන්න. හරි. ඊළඟ විශේෂ අවස්ථාව දැන් බලන්න කාට හරි ඕඩර් එකක් දෙද්දී ඔයා මේක අද ඉවර කරන්න ඕන. අන්න ඒ වගේ අවස්ථාවකදීත් ඔයාලා යොදාගන්නේ going to කියන එක. You are going to complete it today. You are going to complete it today. ඔයා මේක අද ඉවර කරන්න ඕන. අන්න ඒ වගේ අවස්ථාවකදීත් you are going to complete it today කියනවා මිසක් you will complete it today කියලා කියන්න බෑ. හරි. ඊළඟට අපි බලමු offer එකක් දෙද්දී. උදාහරණයක් ගත්තොත් you look tired. I will make some coffee for everyone. I will make some coffee for everyone. දැන් කෝපි හදන්න හිටපු කෙනා මහන්සියෙන් ඉන්නේ. ඔයා කියනවා you look tired. I will make some coffee for everyone. මම මේ කට්ටියට coffee හදලා දෙන්නම්. I will make some coffee. එතනදී I am going to make some coffee නෙමෙයි I will make some coffee. ඒ කියන්නේ offer එකක් කරද්දී I will කියන එක තමයි යොදාගන්නේ. ඒ වගේම තමයි request එකක් කරද්දී will you come to my party tomorrow? Will you come to my party tomorrow? ඒ කියන්නේ ඔයා මගේ පාටි එකට එනවද? request එකක් කරන්නේ. එන්න කියන එක තමයි එතනින් කරන්නේ. එතකොට දාන්නේ will කියන එක. Will you come to my party tomorrow? එතනදී අපි කියන්නේ නෑ are you going to come to my party tomorrow කියලා. going to කියන එක එතනදී යොදන්නේ නෑ. will you කියන එක එතනදී යොදන්නේ. දැන් ඔයාලට තේරෙනවා ඇති promise එකකදී request එකකදී offer එකකදී will කියලා යොදනවා. ඒ වගේම මේ දැන් සිද්ධ වෙන්න යන සිද්ධියක් මේ තව ටිකකින් සිද්ධ වෙන්න යන සිද්ධියක් ගැන හෝ එහෙම නැත්නම් කාට හරි ඕඩර් එකක් දෙද්දී යොදාගන්නේ going to කියන එක. දැන් බලන්න අපි මෙච්චර කාල simple future tense කියලා හැම එකටම will දැම්මා. ඒක වැරදි කියලා ඔයාලට අද තේරෙන්න ඇති. ඉතින් අද ඉඳන් ඒ විදිහට ඔයාලා කතා කරන්න පුරුදු වෙන්න. අද කරපු පාඩමේ සියලුම දේවල් මම PDF note එකක් විදිහට description එකේ දාලා තියෙනවා. ඉතින් ඒකත් පුළුවන් නම් print out කරලා හරි කමන්නේ ළඟ තියාගන්න. මේ වගේම ඔයාලා පටල ගන්න අවස්ථා ගැන තමයි මෙන්න මේ පාඩම් දෙක අපි කියලා දෙන්නේ. ඉතින් ඒ පාඩම් දෙකක් දැම්ම බලලා නැත්නම් ඒ දෙකත් බලන්න channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.